Hello everyone. දැන් අවුරුදු 12කට උඩදී ලංකාවට මුලින්ම hair transplant ගෙනාවේ kesha transplant. ඒ කාලය ඇතුළත ආයතන කිහිපයක් ඇවිල්ලා ගියා. ඔයගොල්ලෝ දන්නවා ඇති. හැබැයි දැන්ට ලංකාවේ කෙසිටවන්නේ ආයතන දෙකයි. අපි තමයි හැබැයි ලංකාවේ ප්‍රමුඛ ආයතනය. ඒකට හේතුව අපි ගාව විතරයි තුර්කියේ සෆායර් තාක්ෂණය තියෙන්නේ. දැන් අපි ඒ තාක්ෂණයේ prime කියන තාක්ෂණය සෆායර් prime එක ලෝකේ තියෙන නවීනතම කෙසිටවන තාක්ෂණය අපි තුර්කියෙන් ලබන මාසෙ ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒකට අවශ්‍ය බලපත්‍ර ටික දැන් අපි ලැබලා මේ තියෙන්නේ අපි මේ පෙන්ලා තියෙන මේ බලපත්‍ර. ඉතින් ඕගොල්ලන්ටත් ඒ තුර්කියේ තාක්ෂණයම මෙහි කරගන්න පුළුවන්. තුර්කියේ දවසකට hair transplant 2000ක් විතර වෙනවා. ඒකට හේතුව ලෝක පුරාම ජනගහනය කෙස් අඩු නම් එන්නේ තුර්කියට. ඒකට සාමාන්‍යයෙන් flights, hotel stays සහ transplant කරන්න ගියොත් ලක්ෂ 20කට වැඩි යනවා අනිවාර්යෙන්ම. හැබැයි ඔයගොල්ලන්ට ඒ තාක්ෂණයම ඒ තරම් සාර්ථකව ඒ hair transplant භුක්තිය විඳින්න පුළුවන් මෙහි ලංකාවෙම ඉඳගෙන kesha transplant හරහා. ඉතින් ඔයගොල්ලෝ දැන් තෝරන්න දෙයක් නැහැ. පිටරට යනවද ලංකාවේ ඉන්නවද එහෙම අවශ්‍ය නැහැ. කෙලින්ම ඇවිල්ලා kesha transplant එකට එන්න අපි ඒ තුර්කියේ කරන විදියටම කෙස් ටික හිටවල දෙන්නම්. අපේ hair transplant ඉතා සාර්ථකයි. අවුරුදු 12ක පළපුරුද්ද තියෙනවා. තව විශේෂ දෙයක්ත් කරනවා. දැන් කෙස් යන එක දිගට වෙන දෙයක්. ඒ කියන්නේ තමන්ගේ උඩ කොටසේ තියෙන කෙස් DHT හෝමෝන් ඉෆෙක්ට් එකෙන් එන්න තුනී වෙනවා. බෙහෙත් කරනවා නොමිලේ. අපේ ක්ලයන්ට්ස්ලට අපි මාසපතා ඔක්සිජෙට් කියලා ට්‍රීට්මන්ට් හැදෙනවා ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණය. ඒ ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණය මෑතකදී තමයි ලෝකෙට අඳුරලා දීලා තියෙන්නේ. වරුද්දක්වත් නැහැ. ඒක තමයි අතනම තත්ත්ව වලින් හොඳම බෙහෙත කෙස් යන එක නවත්තන්න. ඒක සාමාන්‍ය බෝතලයක් ලංකාවට ඕගොල්ලෝ ගෙන්න ගන්න පුළුවන් ඉන්ටර්නෙට් එක හොයලා 50000කට විතර. අපි මාසපතා නොමිලේ දෙනවා අපේ ක්ලයන්ට්ස්ලට. අනේකින් අර තියෙන කෙස් කලඹ ඉතුරු හරිය ඝන කම් වෙනවා යන්නක නතර වෙනවා. ඒක හොඳ බෙහෙතක්. ඒක අපි හරහා නොමිලේ කරගන්න අපෙන් කෙස් ඉටවලා. ඉතින් ඔයගොල්ලන්ටත් කෙස් සම්බන්ධ උපදෙස් අවශ්‍ය නම් අමතන්න 076 99 65 660 074 360 0671. මේ හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි kesha